කොහොමද සෙට් එක? ඉතින් ග්‍රැනි ගෙදර බලන්න යන්නේ. දැන් මේ ලේ දකින්න තියෙන්නේ. ඌ මට එන්න කිව්වා බං 10 වදිනවා. දැන් පාන්දර 3යි ගානක් කළා. ඌ ඉතින් එන්න කියනවා පස්සේ. ලස්සන නේ මචං. අලුත් අප්ඩේට් එකේ ෆොටෝ වදින්නේ නෑ. අපි ස්ක්‍රීන්ෂොට් එකක් තමයි ගහ ගන්න වෙන්නේ මට. උඹලට කියන්න බං අලුත් අප්ඩේට් එක සුපිරි වුණාට මේ සුක්කානම හැරෙන්නෙත් නෑනේ. උඹලගෙත් හැරෙන්නේ නැත්තම් චුට්ටක් එකපාරට හැරෙන්නේ නැත්තම් උඹලත් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේකට මේ දැන් ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්කෝ බං. හරිද බං? මට ග්‍රැනියා එන්න කිව්වා උගේ ගෙදර. හරි. ඌ පාටියක් තියනවලු එහෙම එකක්. ඕක ඉතින් කවද්ද බං අපිට පාටිත් දීලා සැලකුවේ. ඕක කරේ අපි හිර කරලා ඔය අපිට ගුටි දෙන එක. අද හැබැයි ඒවට හරියන්නේ නෑ. මං බඩු අරන් යන්නේ. ඕක අද ලොක්ඩවුන්ම කරලා තමයි ෂට් ඩවුන් නෑ. ලොක්ඩවුන් නෙමෙයි ෂට් ඩවුන්. ගොඩ කාලෙකට පස්සේනේ මේ සුක්කම එකපාරට හැරෙන්නේ නෑ. දැන් හැරෙනවා මං පැත්තට අල්ලලා හරවන්න ඕන අලුත් අප්ඩේට් එක. ඉක්මනට යන්කෝ බං. උගේ ගෙදරත් මේ ළඟ තියෙන්නේ. චුට්ටි දුරයි කර. එහෙනම් ගයිස් මේ ග්‍රැනි යකෝ මට එන්න කියලා මාව හිර කරලා නේද? මාර ග්‍රැනි බං ඕකට ගහනවා මං අද. මං ආයුධයක් තියෙනවා. ඌ මට පොල්ලෙන් ගහලා වාගේ. හිටපන් ඕකට දෙන්න මං වැඩි. ඔය ග්‍රැනියව සද්ද කරලා ගෙන්න ගමු මචං. මෙන්න මෙහෙම ඔයාලත් බලා ගන්න හොඳට මේ වැඩේ කරා ගන්න. ඔය ග්‍රැනිය කියන්නේ මාර වදකාරී. අපි ආයෙ ඩ්‍රොප් කරමු. වරෙන්කෝ බං මොනවද බං කරන්න වෙලා යනවා. මං කියන්නේ දැන් මේක හෙන්න 65ක් විතර ඉන්නවා. ඕන් බලපන්කෝ. 10ට ගෙන බං 1 2 ආ දෙකයි. දෙකට ගන්න මං. දැන් ඔයාලා මේ ඇද ඔබන වෙන විනාඩියක්වත් ඕනේ නෑ. මේක 20 පාරක් විතර එබුවා නම් ඇති. 20 පාරක් ගැන ගැන ඔබන්න එපා. ඔක උඹට ගහලා දායි. එහෙම සීන් එකක් වෙනවා. දැන් මුන් කට අරගෙන අපි දිහා බලන් ඉන්නවා. මුගෙත් ෆොටෝ එකක් ගන්න ඕන මචං. දැන් මං මෙහෙ ඉතින් මුගෙත් ෆොටෝ එකක් ගන්න ඕන. හරි මචං, එහෙනම් මුගෙත් ෆොටෝ එකක් ගත්තා. අදට වීඩියෝ එක ඉවරයි. ඔයාලා සමග ගන්නවා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. බයි, සී you, Tata.